Welcome to Questions. Google එකේ අපි මොකක් හරි keyword එකක් search කරාට පස්සේ Google එක කරන්නේ internet එක through ගිහිල්ලා එයාට හොයාගන්න පුළුවන් web pages වල තියෙන අපිට ගැලපෙනම අපි දීලා තියෙන keywords වලට relevantම web pages ටික අපිට sort කරලා පෙන්නන එක. හැබැයි මෙන්න මේ results වල content එක හරියට analyze කරලා precise උත්තරයක් දෙන search engine එකක් තමයි Perplexity කියන්නේ. අපි අද කතා කරමු ඒ ගැන. වීඩියෝ එකට යන්න කලින් මගේ channel එකත් subscribe කරන්න. මුලින්ම Google එකේ Perplexity AI කියලා search කරලා මෙන්න මේ විදියට මුලින්ම එන perplexity.ai කියන site එකට යන්න. ගියාට පස්සේ ඔයාට මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන්. මේකේ වැඩ කරන්න කලින් අපි sign up වෙලා account එකක් හදාගන්න ඕනි. ඉතින් ලේසිම ක්‍රමය Google account එකකින් මේ විදියට log වෙන එක. මේ විදියට ඔයාට පුළුවන් username එකක් දීලා අලුත් account එකක් create කරගන්න. මෙතනදී ඕගලන්ට Perplexity එකේ Pro version එක බලා ගන්න පුළුවන්. මේකේ home page එක ඕගලන්ට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. Perplexity develop කරන්නේ 2022 අවුරුද්දේ. ඒ වගේම මේක multiply large language models integrate කරලා හදලා තියෙන tool එකක්. මේගොල්ලෝ කියන විදිහට මේකේ පාවිච්චි කරන්නේ OpenAI සමාගමේ models. අපි මුලින්ම මේකේ search කරලා බලමු try searching කියන එක යටතේ මේගොල්ලෝ දීලා තියෙන example එක. ඕගලන්ට පේනවා මෙන්න මේ විදිහට Google එකට වඩා ගොඩක් ඇඩ්වාන්ස් විදිහට අපිට search results දීලා තියෙනවා. ඒ වගේම මේ sources යටතේ අපිට දීලා තියෙන answer එක හදන්න එයා පාවිච්චි කරපු citations ටිකත් මේ විදිහට එයා ඇතුළත් කරලා තියෙනවා. ඒ වගේම මේ answer එක ඇතුළෙත් ඒ sentence එක ගත්තේ මොන source එකකින්ද කියලාත් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ හැම citation එකක් උඩ ක්ලික් කරාම ඒ අදාළ source එකට directly අපිව ගෙනියනවා. මේ panel එකේ තියෙන library කියන එක යටතේ අපි ලබා දෙන හැම search එකක්ම මේ විදියට history එකක් විදියට save වෙනවා ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ පැත්තේ අපේ search එකට අදාළ images සහ videos ඒගොල්ලෝ මේ විදියට පෙන්නනවා. ඒ වගේම ඕගොල්ලෝ මේකේ Pro version එක ගත්තොත් මේ search එකට අදාළ images generate කිරීමේ හැකියාවත් ඕගොල්ලන්ට ලැබෙනවා. මේ උඩ bar එකෙන් ඔයාට මේ question එක එහෙම නැත්නම් thread එක ඔයාට collection එකකට save කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ thread එක rename කරගන්නත් පුළුවන්. ඒ විදිහට මම rename කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මේ library එක යටතේ මගේ question එක rename වෙලා තියෙන්නේ ඒ විදිහට. අපි දැන් බලමු මොකද්ද මේ collection කියන්නේ කියලා. මං collection වලට ගියාට පස්සේ මේ විදිහට box එකක් open වෙනවා. Perplexity AI එක පුළුවන් ඔයාට ඔයාගේ searching AI assistant කෙනෙක් විදිහට පාවිච්චි කරන්න. හිතන්න ඔයා researcher කෙනෙක්. ඒ වගේම ඔයා traveler කෙනෙක්. ඔයාගේ research එක ගැන ඔයා මොකක් හරි ප්‍රශ්නයක් Perplexity එකෙන් ඇහුවොත් එයා answer එක දෙන්න ඕනේ researcher කෙනෙක් විදියට. ඒ වගේම ඔයා trip එකක් plan කරනවා නම් ඒ ගැන Perplexity එකෙන් ඔයා ප්‍රශ්නයක් ඇහුවොත් මෙයා answer එකක් දෙන්න ඕනේ traveler කෙනෙක් විදියට. ඉතින් මේ විදිහට කොහොමද හිතන්නේ කියලා Perplexity එකට කියන්න මෙන්න මේ collections පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලන්ගේ question threads organize කරලා තියාගන්නත් මේ collection පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතනදී මගේ research එකට අදාළ Perplexity එකෙන් දෙන threads save කරලා තියාගන්න collection එකක් හදාගන්නවා. මෙතනදී ඕගොල්ලන්ගේ collection එකට emoji එකකුත් ඕගොල්ලන්ට ලබා දෙන්න පුළුවන්. collection එකට description එකක් මෙතනින් ඕගොල්ලන්ට ලබා දෙන්න පුළුවන්. ඒ වගේම මේ AI prompt යටතේ ඕගොල්ලෝ හදන collection එක ඇතුලේ තියෙන හැම thread එකටම මොන විදිහටද Perplexity answers දෙන්න ඕන කියලා මෙතනින් ඕගොල්ලන්ට prompt එකක් දෙන්න පුළුවන්. මම මේකෙදි කියනවා Perplexity එකට researcher කෙනෙක් විදිහට මගේ thread වලට answers හොයලා දෙන්න කියලා.
ඒ වගේම ඕගලන්ට මේ ප්‍රයිවසි එක යටතේ මේ කලෙක්ෂන් එක තව කාත් එක්ක හරි ෂෙයා කරගන්නත් පුළුවන්. නැත්තම් ඔයාට විතරක් මේ කලෙක්ෂන් එකට කන්ට්‍රිබියුට් කරන විදියට හදාගන්නත් පුළුවන්. මම මේ විදියට මගේ කලෙක්ෂන් එක ක්‍රියේට් කරගන්නවා. ඊට පස්සේ මගේ මේ ක්වෙස්චන් එක මගේ කලෙක්ෂන් එකට ඇඩ් කරගන්නවා. අපි දැන් යමු අපේ ලයිබ්‍රරි එකට. ලයිබ්‍රරි එකට ගියාට පස්සේ මේ තාක් ඕගොල්ලෝ සර්ච් කරපු questions මේ threads කියන එක යටතේ මේ විදියට save වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම collection යටතේ අපේ collection ටිකත් මේ විදියට save වෙලා තියෙනවා. මම යනවා මගේ my x-ray research කියන collection එකට. මෙන්න මේ AI prompt apply යටතේ අපි collection එක හදද්දි ලබා දුන්නු AI prompt එක ඕගොල්ලන්ට මේ විදියට බලා ගන්න පුළුවන්. අපි මේ collection එක යටතේ අහන හැම ප්‍රශ්නයක්ම thread එකක් විදියට තමයි මෙයා ඇඩ් කරගන්නේ. ඒ වගේම මේ suggestions යටතේ අපිට ගොඩක්ම උවමනායි කියලා හිතන අලුත් threads මෙයා generate කරනවා. අපිට හම්බෙලා තියෙන පළවෙනි suggestion එක what are the some key steps to consider when conducting your first X-ray research. ඉතින් මේ විදිහට මේ first X-ray research කියලා ඒගොල්ලෝ suggest කරලා තියෙනවා. ඕගොල්ලන්ට මතක ඇති අපේ AI prompt එක අපි ලිව්වේ මේක අපේ පළවෙනි research එක කියලා. ඉතින් ඒ විදිහට අපිව ගොඩක් specific විදිහට perplexity එකට අපිව හඳුන්වලා දුන්නොත් ගොඩක් හොඳ suggestions අපිට මේ විදිහට එයා ලබා දෙනවා. අපි මේ suggestion එක search කරලා බලමු. එහෙම search කරාට පස්සේ මේ විදිහට ඕගලන්ගේ thread එක අදාළ collection එක මේ විදිහට සඳහන් වෙනවා. ඒ වගේම මේ ලයිබ්‍රරි එක යටතේ ඔයගලන්ට මේ විදිහට අපේ collection එකත් ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්. අපේ collection එකේ අපි search කරන හැම thread එකක්ම මේ විදිහට save වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. මම දැන් මගේ travel වලට ඕන කරන දේවල් search කරලා thread save කරලා තියාගන්න අලුතෙන් තව collection එකක් හදාගෙන ඉන්නවා. මම මේ collection එකේදී AI prompt එක විදිහට දුන්නේ මම ජීවත් වෙන්නේ කොළඹ ඒ වගේම මම mountains වලට කැමතියි කියලා. ඕගලන්ට බලා ගන්න පුළුවන් මේ suggestions යටතේ අපිට ලබා දීලා තියෙනවා අපේ specific AI prompt එකට ගැලපෙන specificම suggestions. ඒ වගේම ඕගොල්ලන්ගේ traveling වලදී මේකෙදි search කරන හැම දෙයකටම ගොඩක් හොඳ results මේ AI prompt එක ගොඩක් ස්පෙસિෆික් කරලා දැම්මොත් ලබා ගන්න පුළුවන්. අපි යමු ආයෙත් අපේ home page එකට. මේ search bar එක පහලින් ඕගොල්ලන්ට තව option දෙකක් බලා ගන්න පුළුවන්. focus සහ attach කියලා. මේ focus එක යටතේ ඕගොල්ලෝ මොකක් හරි specific දෙයක් ගැන ඉන්ටර්නෙට් එකේ search කරනවා නම් මෙතනින් ඔයාට ඒ අදාළ දේ ලබා දෙන්න පුළුවන්. මොකක් හරි එක specific දෙයක් ගැන search කරන්නේ නැතුව ඉන්ටර්නෙට් එක through හැම දෙයක්ම search කරනවා නම් මෙන්න මේ all එක අපිට ලබා දෙන්න පුළුවන්. ඒ වගේම academic papers විතරක් මේ විදියට search කරන්නත් පුළුවන්. මං දැන් යනවා මෙන්න මේ YouTube කියන එකට. මම මේ විදිහට මට YouTube එකේ search කරන්න ඕන දෙයක් මෙතන type කරගන්නවා. ඕගලන්ට පේනවා මේ YouTube එක යටතේ අපිට දීලා තියෙන answer එක සම්පූර්ණයෙන්ම based වෙලා තියෙන්නේ YouTube එකේ තියෙන videos වලට. මෙයා මේ answer එක ගත්ත YouTube videos ටිකත් අපිට මෙතනදී බලා ගන්න පුළුවන්.
මේ attach කියන option එකේදී අපිට PDF file, images ඒ වගේම text document වගේ දේවල් upload කරලා ඒ file එකේ තියෙන දේවල් වලින් විතරක් අපිට අවශ්‍ය උත්තරේ ලබා ගන්න පුළුවන්. හැබැයි free version එකේදී අපිට දවසකදී upload කරන්න පුළුවන් documents 3ක් විතරයි. ඒ වගේම මේ පැත්තේ මෙන්න මේ Pro කියලා search option එකක් අපිට බලා ගන්න පුළුවන්. මේ Pro search එක තමයි Perplexity එකේ තියෙන powerfulම search එක. Free version එකේදී Pro search එක පැය 4කදී ඉතාමත් සීමිත ගාණයි අපට ලබා දෙන්නේ. අපි දැන් මේ Pro search එක enable කරලා බලමු. මම මේකෙදී මේගොල්ලෝ දීලා තියෙන suggestion එකක් search කරලා බලන්න. මේගොල්ලෝ කියන විදිහට මේ Pro search එකේදී අපිට ලබා දෙන answers ගොඩක්ම fine tune ඒ වගේම spot on answers තමයි ලබා දෙන්නේ. Perplexity AI එකේ AI part එකක් use වෙනවා. ඒ හින්දා මේකේ ලබා දෙන answers සමහර වෙලාවට වැරදි වෙන්න පුළුවන්. එහෙනම් Perplexity AI ගැන නොදැන හිටපු අයත් මේක try කරලා ඔයාගේ search එක ලේසි කරගන්න. මේ වගේ තව tools ගැන දැනගන්න මගේ channel එකත් subscribe කරන්න.